මේ විදිහේ රසවත් බිත්තර තෙම්පරාදුවක් තමයි අද හදන්නේ. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් නම් දැන් මගේ channel එක subscribe කරන්න. මතක ඇතුව ඔයාලගේ රසවත් අදහසත් පහලින් comment කරන් යන්න. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මස් මාළු නැති වෙලාවට ගෙදර තියෙන දේවල් වලින් හදාගන්න පුළුවන් කෑමක් තමයි ඔයාලට කියලා දෙන්නේ අද. තම්බගත්ත බිත්තර පහක් තියෙනවා මේ සුද්ධ කරගෙන තියෙන්නේ. සුද්ධ කළ දෙකට කපාගෙන ඊට පස්සේ කරපිංචිති දෙකක් අරන් තියෙනවා. ගම්මිරිස් තේ හැඳි කාලක්. ඊට පස්සේ කෑලි මිරිස් කහ කුඩු අපිට උමනා තරමට ගන්න. සුදු ලුණු ගෙඩි 4ක් විතර සුදු ලුණු බික් 4ක් විතර අරන් තියෙනවා. ඊට පස්සේ මේ ලොකු ලුණු ගෙඩි 3ක්. අමු මිරිස් කරල් 5ක් විතර තක්කාලි ගෙඩියක් තියෙනවා. ඊට පස්සේ අපිට ලුණු ඕන රස අනුව දාගන්න සෝයා සෝස් පොඩ්ඩක් ඕනේ. තියෙනවා නම් විතරක් ඒක විශේෂම නැහැ. ඊට පස්සේ අපිට පොල් තෙල් පොඩ්ඩක් ඕන තෙම්පරාදු කරගන්න. අපි එහෙනම් ඇතිලි එලිපේ තියලා කොහොමද තෙම්පරාදු කරගන්නේ කියලා බලමු. මේ විදිහට පොල් තෙල් ටිකක් එකතු කරගමු. මේ සැහැඳි 3ක් 4ක් විතර. ඒක හොඳට රත් වෙනකන් ඉන්න ඕන අපිට සුදු ලුණු ටික දාගන්න. හරි දැන් අපි සුදු ලුණු ටික දාගමු. ඊට පස්සේ කරපිංච ටිකක් දාගමු. දැන් අපි මේ ලුණු ටික, අමු මිරිස් ටික, තක්කාලි ටික දාගමු. ඒක පොඩ්ඩක් මැලවෙන අතරතුරේ මේ කහ කුඩු ටික, ගම් මිරිස් ටික, කෑලි මිරිස් ටිකක් දාගමු. දැන් අපි ලුණුත් එකතු කරගමු. අපි සෝයා සෝස් තේ හැන්දක් විතර හිටින්න එකතු කරගමු පොඩ්ඩක්. ලුණු ටික ඔය ගානට තැම්බුනහම අපි බිත්තර ටික එකතු කරගමු. ඔයාලට පුළුවන් මේ බිත්තර මෙහෙමම ගෙඩිය පිටින්ම දෙකට කපන්න කලින් බැදලා දෙකට කපලත් එකතු කරගන්න පුළුවනි. ඒක ඉතින් ඔයාලගේ කැමැත්ත අනුව තමයි. කහමඳේ ගැලවෙන්නේ නැති වෙන්න මෙහෙම පරිස්සමෙන් තියාගන්න. බොහොම හිමිහිට මේක කලවම් කරගන්න ඕනේ. මේ විදිහට
හරි අපි ලිප ඕෆ් කරගමු. ඉතා ඉක්මනින් හදාගන්න පුළුවන් මේ බිත්තර තෙම්පරාදුව. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. තවත් අලුත් විදිහේ වීඩියෝ එකකින් අපි නැවත හම්බ වෙමු.